හැමෝටම නිවාඩු දවසක්. අදත් ඉතින් අයියත් එක්කයි අයියාගේ තව යාළුවෝ දෙන්නෙක් එක්කයි අපි රොක් ක්ලයිම්බින් ඇක්ටිවිටි එකක් කරන්න යන්නේ. Canoeing. Canoeing. Is it canoeing? Yes. Okay, yeah, they're saying it's canoeing. So what do we have to do is we have to walk through the water. It's called rock climbing through water. So yeah, it's in Hamilton. Okay. So I'm going to introduce our team today. This is my brother. This is me. So this is wait, let me see. This is Sunil. Say hi, Sunil. This is Sunil. This is just show cover. For YouTube video. Yeah. Hello guys, this is our team. Just introduce yourself. Hi. Why This is do I need? They Kavar, can this see me and they can tell me about me. This is our Sunil. This is Kavar. This is my brother and this is my brother and this is me. This is the four of us going to do this Canoeing. activity today. Here we go. Here we go. I don't do this kind of fun language. මේ පැත්තත් ලස්සනයි ළමයි ඉතින්. නිව්සීලන්ත වල හැම රෝඩ් ට්‍රිප් එකක්ම වගේ මාර ලස්සනයි. හිල්ස් තමයි තියෙන්නේ. ඒක වැහුණා. අද පොඩ්ඩක් සීතලයි නිව්සීලන්ත. 11 තියෙන්නේ. Couldn't understand it. Why you felt alone. You were in it for real. She was in her phone, and you were just a pose. And don't we try to love her? ළමයි මෙහෙත් මාර ලස්සනයි. ඉතින් හැමිල්ටන් කියන්නේ මාර ලස්සන පැත්තක් නේචර් එක පුදුමාකාර ලස්සනක් තියෙන්නේ. මේ බලන්න නිකන් කැලෑවල් වගේ ඒව තමයි තියෙන්නේ. අපි දැන් හැමිල්ටන් වල පොඩ්ඩක් නැවැත්තුවා බ්‍රේක් එකක් ගන්න. දැන් මේ රැග්ලන් වලට යන ගමන්. පොඩි බ්‍රේක් එකකට නැවැත්තුවේ. දැන් කෑම පොඩ්ඩක් කරලා වොෂ්රූම් ගිහිල්ලා ආයි ගමන පටන් ගන්නවා. මේ ෂීප්ස්ලා ඉන්නවා ළමයි. ෂීප්ස්ලා ගොඩක් ඉන්නවා. අයියෝ, yeah, wow. So many sheep. So many sheeps are there, yes. Okay, see. I can't capture them properly, but. Lake එකකුත් තියෙනවා ළමයි, මාර ලස්සනයි view එක නම් ඉතින්. මේ තියෙන්නේ ලේක් එකක්. කොහොමද මේ In the city lights, we chase the thrill. With every desire we've yet to fulfill. Caught in the frenzy, we dance in this way. In the pursuit of more, we'll find our way. With every chase, in this endless race, in this do is we have changing rooms in here. The female ones are just at the back and the male ones are just here. We'll give you guys wetsuits to put on. So they are 5 mil wetsuits, and then we also have these 5 mil jackets, so they're super duper warm. Okay. We'll give you good. these if you just wear togs or swimmers underneath, anything like that. And then proper shoes is perfect. Sweet, and then you guys can leave anything you want in the changing room, so your car keys,. Clothes, bags, anything you want, that'll get locked up and no one will have access to that again until we leave. Sweet. Okay. Cool. Have you guys been canyoning before? No. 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 This is our first time. First time? We have done zip lining. We've done zip lining. Yeah, we have done zip Nah, lines, it'll be yeah. sick. It'll be so good. All right. Sweet. So if you guys want to come on. මේක තමයි ළමයි ගැලවෙන කිට් එක අපිට මේ වැඳන් යන්න තියෙන්නේ කොටන් ටී-ෂර්ට්ස් නම් නම් තියෙනවා නම් රිමූව් කරන්න කියලා කිව්වා. මොකද දැන් ඒවා වෙට් වෙනවා. මේවා අර feel warm and nice, so we are not gonna get cold. This is the final look. 6 foot, super personality. Quite nice. You're easily looking at 5, 5.50. And I was like, whoa! I was like, you would need to get like mouldy white. We waited hard. මෙහෙම තමයි අපි ළමයි යන්නේ අර පොඩි van එකක අපිව අරන් යනවා. තව අපිට මෙම්බර්ස්ලා දෙන්නෙක් ඉන්නවා. එයාලත් එක්ක ටීම් එකේ තමයි යන්නේ. ගයි සුපර්වයිස් කරන ගයිඩ්ස්ලා දෙන්නෙක් ඉන්නවා. මෙහෙම එයාලා වෑන් එකක දාගෙන ඉතින් අපි එක්කගෙන යනවා. අපිට ෆෝන්ස් අරන් යන්න බැහැ. මේව තියලා යන්න ඕන. මොකද එයාලා අරන් යන්න පුළුවන් වෝටර්ප්‍රූෆ් නම් විතරයි. අපේ ෆෝන්ස් වෝටර්ප්‍රූෆ් නෙමෙයි. ඒ නිසා අරන් යන්න බැහැ. So we left our belongings in the lockers. So yeah, in the lockers. මේ ඉතින් එහෙම තමයි මම යන්නේ. එයාලා ගන්න ෆ්‍රී ෆොටෝස් තමයි ඉතින්. අපිට එතන වීඩියෝ කරන්න බැහැ. ඒව අරන් යන්න බැරි නිසා. බලමු මොකද්ද වෙන්නේ කියලා. එක්ස්පීරියන්ස් එක නම් හොඳ වෙයි. අපි පුළුවන් උපරිම ඔයාලට දෙන්න බලන්නම් photos and videos. Let's see how it's going. Bye. මේක තමයි ළමයි වීව් එක. මේ ටවුන් එකේ තියෙන. මාර ලස්සනයි. ඉතින් මෙහෙම පොඩි ඩ්‍රයිව් එකක් තියෙනවා යන්න. වෝක් එක ඩ්‍රයිව් එකක් තියෙනවා යන්න මේ විදියට. එහෙම ගිහින් තමයි රංගලන් කියන ඒ වෝටර්ෆෝල් එකේ තමයි අපි රොක් ක්ලයිම්බින් වෝක් එක කරන්නේ. අපි දැන් මේ ෆෝන් එකත් මේකේ වාහනේ දාලා යන්න වෙනවා. මොකද අපිට අරන් යන්න බෑ. ඒ කියන්නේ අරන් යන්න පුළුවන් බට් එයාලා රෙස්පොන්සිබිලිටි එකක් ගන්න නෑ. මොකක් හරි වුණොත්. ඉතින් අපි රිස්ක් එකක් ගන්න බැරි නිසා ෆෝන්ස් තියලා යන්නේ. එයාලා ගන්න ෆොටෝස් දෙක තුන තමයි අපිට මොකක් කරත් කරන්න වෙන්නේ. හායි ළමයි, අපි දැන් චේන්ජ් කරගෙන මෙහෙම විදිහට තමයි ඉවර කරන්න හදන්නේ. අපි යන්න හදන්නේ drive back to Auckland. That's how we ended up with this. Raglan. Rock climbing. That was a good experience. Bye bye. You want to do it? Just Don't be late and do it. Yes. Cheers. Bye. Hi, අපි පොඩි ස්ටොප් එකක් රැග්ලන් වල. මේ රැග්ලන් ටවුන් එක පොඩි ටවුන් එකක් හරිම ලස්සනයි. අපේ වෝටර්ෆෝල් ක්ලයිම්බින් එක ලස්සන ලස්සන ෂොප්ස් තියෙනවා. ඔව්, ඇත්තටම හොඳ එක්ස්පීරියන්ස් එනර්ජි එක ගෙදර යන ගමන්. ලෝ වෙලා තියෙන නිසා ළමයි අපි කන්න නැවැත්තුවා. හරිම අමාරුයි. ඉවර වෙලා දැන් යන්න හදන්නේ. සීතලයිත් එක්ක ගැහෙනවා. ඔව්. ඒ වගේම ෆිට්නස් ලෙවල් එකත් ටිකක් හොඳට තියෙන්න ඕනේ. එතකොට තමයි මේක කන්ද නගින්න බහින්න එහෙම පොඩ්ඩක් ලේසි.. ඔව්, සේෆ්ටි ෂූස්, ෆිට්නස් ලෙවල් එක හොඳට තියාගන්න. වැස්ස අඩු දවසක යන්න ඔයගොල්ලෝ යනවා නම්. බිගිනර් ලෙවල් කෙනෙක්ට මම මේක රෙකමන්ඩ් කරන්නේ නෑ. පොඩ්ඩක් හරි රොක් ක්ලයිම්බින් ඒ වගේ එක්ස්පීරියන්ස් එකක් තියෙන කෙනෙක්ට මේක හොඳයි කියලා හිතෙනවා. ඔව්, වෙදර් එක චෙක් කරලා යන්න හොඳ එක්ස්පීරියන්ස් එකක්. ෆන්, ඇඩ්වෙන්චරස්, once in a lifetime. ඔව්, හොඳ ඔපචුනිටි එකක්, හොඳ ලස්සන එක්ස්පීරියන්ස් එකක්. මේක රැග්ලන් කෝ කියලා ඇඩ්වෙන්චර් කම්පැනි එකකින් තමයි කරන්නේ, රැග්ලන් වල තියෙන. මම ඒගොල්ලන්වත් මේ වීඩියෝ එකේ ටැග් කරනවා. ඔයගොල්ලන්ට යන්න කැමති නම් ඒගොල්ලන්ව කන්ටැක්ට් කරලා බුකින් එකක් දාලා මේක යන්න ඔයගොල්ලෝ නිව්සීලන්ත වල ඉන්නවා නම්. Thanks for watching. I'll see you in the next one, and don't forget to like and subscribe. Thank you. Bye bye.